Hello, good morning. Uclk නිකරටියට ආවා. නිකරටි රවුන්ඩ් එක නවත්තලා තියෙන්නේ. කට්ටිය බඩුවන්න ගියා. අද බ්ලොග් එක තමයි අපි නිකරටිය යනවා කොටහෙරෙන් දාලා. එතකොට ඉංජිනි මිටිය තව අපි අසන්ලා ගෙදර යනවා. අපි යන තව ටිකකින් බලමු කොහොමද යන්නේ කියලා. Ini kalau tidak orang hari ini akan lagi berang. Ini buah ni. Ini ada tahu ini, orang ini loan itu tak ada. අපි මේ නාන්න යන්න කියලා හැදුවේ. ඔය මෙට් ටික අතට දාන්න ඕනේ. ඔව් ඈ. තියෙන අපි ආපු වාහනේ. ඉතින් view එක. අල්ලපන්. වදින්න නෑ දාලා. ඉතින් පාර කියලා. පොඩ්ඩක් නැමිලා යන්න ඕනේ. අෂාන් පොඩ්ඩක් කියන්නකෝ මේ අපේ ඉංජිනි මීටි ගැන පොඩ්ඩක්. මොනේ දියාල සද්දයක් එන්න. Ini